නොවැම්බර් 14 වෙනිදා මේ රටේ තවත් ඉරණම විසඳන මැතිවරණයකට තමයි අපි එන්නේ. අපිට ද පෞගිය 21 වෙනිදා වැරදුනා. ඒ වැරදිච්ච තැන යම් ආකාරයක නිවැරදි කරගන්න මේ එන 14 වෙනිදා අපිට අතිශයින්ම වැදගත්. සමහර අය අහනවා මේ පාර්ලිමේන්තු මැතිවරණය අපිට වාසි සාගත අවාස සාගත කියලා තර්ක විතර්ක කරනවා. එන එක වෙනස් කරන්න මොකද අපි කරන්න ඕන? වෙනස් කරන්න නම් මේ පාර්ලිමේන්තු මැතිවරණයේදී අපි සජබය ජයග්‍රහණය කරවීම සඳහා අපි ඡන්දපොට ගෙනින ප්‍රමාණය ශක්තිමත්ව වැඩි කරන්න ඕනේ. අපි එකතු වෙන්නේ 15 වෙනිදා උදේට ආණ්ඩුව හදලා අගමැතිවරණය හදන්න නෙවෙයි ඒක තමයි ඇත්ත. 15 වෙනිදා උදේ වෙනකොට අපි රාජ්‍ය අමතිවරු අමතිවරු වෙන්න නෙවෙයි අපිට ඕනකම තියෙන්නේ මේ 15 වෙනිදා වෙනකොට මේ රටේ ඉතිහාසය හදපු ශක්තිමත්ව විපක්ෂය හදපු කණ්ඩායම ගොඩනගන එක තමයි පළවෙනියට අපේ අවශ්‍යතාවය බවට පත් වෙන්නේ. හැබැයි මතක තියාගන්න තාමතර වෙනද කතරයක් දෙනකොට සජිත් ප්‍රේමදාස මහත්තයා අපි හැමදාම රකින්න ඕන මිනිස්සෙ. නිකන් දීපු අගමැතිකම ගත්තේ නේ අද නාම යෝජනා දීපු කණ්ඩායම ඉවත් වෙනවා. අද මැතිවරණය ඉදිරිපත් වෙච්ච මිනිස්සු අයින් වෙනවා. ප්‍රධාන විපක්ෂයේ පල්ලය ගැනීම පිළිබඳවත් අභියෝගයක් සජිත් ප්‍රේමදාස මහත්තයාට එල්ල වෙලා කියලා මේ කණ්ඩායමද කියනවා. බලන්න සජබේ කොළඹ ලයිස්තුව ඒ වෘත්තීය වේදීන් ඉන්නවාද කියලා. දොස්තරවරු ඉන්නවා, නීතිඥවරු ඉන්නවා, අනිත් විශේෂඥවරු ඉන්නවා. හොඳ කණ්ඩායමක් ඉන්නවා. එතකොට කවුරු හරි හිතනවා නම් සජබේ ඉදිරිපත් කළා තියෙන කණ්ඩායම ඒ කණ්ඩායමත් එක්ක වෙන කණ්ඩායම් සංසන්දනය කරන්න බෑ කියලා අතවසෙම සජබේ කණ්ඩායම මම විශ්වාස කරනවා ඉදිරියෙන් ඉන්නේ සජබේ කණ්ඩායම. අපි ඡන්දෙ දුන්නේ ජනාධිපති වර්ණේ වුණාට නේද? මහා මැති වර්ණටත් ඒ ඡන්දෙ ප්‍රතිඵල බලපාලා තියෙනවා කියලා අපට පේනවා. ජනාධිපති වර්ණේදී සජිත් ප්‍රේමදාස හරි රනිල් වික්‍රමසිංහ හරි දිනුවා නම් බැරි වෙලාවක්. එහෙනම් ඔය 49ක්ද 50ක් විතර ඡන්දෙ ඉදිරිපත් වෙන්නේ නැහැ කියන කට්ටිය ඉදිරිපත් නොවී ඉන්නවද? එහෙනම් ඒගොල්ලෝ විශ්‍රාමයේ යව්වේ කාගේ ඡන්දෙන්ද? ලංකාවේ දේශපාලනේ පළවෙනි වතාවට නේද දේශපාලකයෝ විශ්‍රාම යනවා කියලා අහන්නත් අපට වාසනාව ලැබුණා. මෙච්චර කාලයක් විශ්‍රාම ගියේ රජයේ සේවකයෝනේ. දේශපාලකයෝ එක්ක මැරෙනකම් ඉන්නෝ නැත්නම් ගහලා පන්නනකම් ඉන්නෝ. විශ්‍රාම ගියපු කට්ටිය බලනකොට සුළුපඩු කට්ටිය නෙමෙයි නේද? පරම්පරාවම රට පාලනය කරනවා කියලා හිතාගෙන හිටපු කට්ටියක් දැන් පෙන්ෂන් ගන්න. රට පාලනය කරන්න ජනතාව කියලා දැන් ජනතාවට දැනෙන්න පටන් අරගත්තේ අන්න එහෙම.